Hello guys, how about you? I think already you have watched my previous video, and this is the second video. Toys. Then when I was a child, I had many cute toys, and I was only child in my family, but now I have brother also. But I can remember I have used so cute toys in my childhood. So toys are essential tools for children's growth and development across various domains: physical, cognitive, emotional and social. They provide opportunities for exploration, learning and self-expressions in a safe and enjoyable manner. And also, toys often have educational value, helping children learn new skills, concepts and abilities, for example building blocks. Now you know, building blocks can enhance spatial awareness and problem solving skills, while puzzle can improve cognitive abilities and hand-eye coordination. So, by the way, after buying toys, I suggested to drink something here. And I wanted to drink something like fruit juice since morning. So, we selected this shop. I think this is a cafe in Borel Underground. Especially, I want to talk about this shop because the lights are very fantastic. Ethram maram lasana lights. Ekka maram eliyak me shop ekata thiyena thi. Eka nisa om kenta aasithana. Mokada the colorful hamathanam toffee sweets warga pirila. Bottles wala glasses wala dala thi maram lasana e wagema mata apita penuna vidiyata maram clean. Thin clean nisa metanin mata apita hituna ethram mona hari bonna one kiyala. So, ඇත්තටම හරිම clean එක يعني ආගේ glasses උනත් හරිම හොඳට තියෙනවා. ඉතින් ඒක නිසා ඕනම කෙනෙක්ට ඇවිල්ලා මෙතන juice එකක් බොන්න මොනා හරි බීලා යන්න පුළුවන්. ඇත්තටම තියෙන මම දැක්ක ගොඩාක් ඒවා හරිම worth prices වලට තියෙනවා. ඉතින් ඕනම කෙනෙක්ට ඇවිල්ලා කාලා බීලා යන්න පුළුවන්. මම නම් හිතන්නේ බොරැල්ලේ මම දැකපු හොඳම shop එක තමයි මේක. ඉතින් පොඩි cafe එකක්. ඔයාලත් ඇවිල්ලා try කරලා බලන්න. I ordered the badam milk and I never tried before. There were so many almond seeds in my glass, and Sastra preferred to order lemon juice also. I would like to tell something about friends, why we need to associate good-hearted friends. So associating with good-hearted friends is more important for several reasons that contribute positively to our well-being and personal growth. So we can mention so many points related to this topic, because support and encouragement, this is very important fact. So good-hearted friends provide emotional support during challenging times. They listen without judgment, offer encouragement,
and help us navigate through difficult situations, and we can get associating with good-hearted friends, positive influence. So friends with good hearts often embody positive values such as kindness, empathy and integrity. Being around them can inspire us to cultivate these qualities within ourselves, leading to personal growth and more compassionate outlook on life. So I think you can absorb the facts why we need to associate good-hearted friends. Okay. ඉතින් කතාවෙන් කතාව ඔන්න සාහස්ත්‍රගේ හම්බුණ ගිෆ්ට්ස් තමයි අපි මේ ඕපන් කරලා බලන්නේ සාහස්ත්‍රට අරන් යන්න තියෙන ඒවා. ඉතින් එයා හුඟක් සතුටෙන් ඉන්නේ යාට ගිෆ්ට්ස් හම්බුණ නිසා. හැබැයි මම දන්නවා, හැපි හැමෝම දන්නවා එයා මේ මොහොතේ ගොඩක් දුකින් ඉන්නේ කියලා. මොකද එයාට තව පැය කිහිපයයි මෙහෙන් යන්න තියෙන්නේ. ඉතින් කියන්නේ අපි ගොඩක් ළඟින් ඇසුරු කරපු යාළුව නිසා, අපි ගොඩක් ළඟින් හිටපු යාළුව නිසා, ගොඩක් ක්ලෝස් නිසා ගොඩක් ලොකුවට අපිට මේක දැනෙනවා. ඉතින් තාමත් එහෙමයි, දැන් දවස් කීපයක් වෙනවා ගිහිල්ලා, දවස් දෙක තුනක්. ඉතින් තාමත් ඒක දැනෙනවා. ඉතින් මං හිතන්නේ අපි හැමෝටම මේ වගේ හිතේ රැඳුණ යාළුවෝ ඇත්තටම ඉන්න ඕන. මං හිතනවා ඔයාලටත් එහෙම ඇති කියලා. කොහමින් කොහමාරි අපිට කන්නත් උනේ ටිකක් දවල් වෙලා. අපි එනකොට දසුනි ඉන්නවා. දසුනිගේ ගෙදරේ අය කෑම වගේක් කියලා තිබුණා. ඉතින් ඒවට මෙයාලා බත්තු කියලා තිබුණා. හරිම රසයි දසුනි. අපි කෑවා. අපි කියන්නේ මම තමයි කෑවේ. අනිත් අය කාලා තිබුණා මම ඉති. ඊට පස්සේ මමයි මගේ අනිත් යාළුව දනේෂි අපි දෙන්නත් එක ගියා රාජගිරිය අලුතෙන් ඕපන් කරලා තියෙන තිලක් මයකට. සෝ රීසන් එක තමයි යන්න. අපිට ඇත්තටම ඊයේ ටයිම් එකක් තිබුණේ නැහැ සාහසට මුකුත් ගිෆ්ට් එකක් ගන්න. සෝ අපි දෙන්න ඩිසයිඩ් කරා තිලක්ම එකට ගිහිල්ලා අපේ යාට මොනවා හරි ගිෆ්ට් මොනවා හරි දෙන්න පුළුවන් ඒවා තියෙනව නම් බලමු කියලා. ඇත්තට මෙතන අපි ඉක්මනින් ගිහින් එන්න ඕන ඉඳ තමයි අපි රාජගිරියේ තියෙන තිලක්ම එක චූස් කරගත්තේ. සෝ අපි බලමු මොනවද සාහසට ගන්න කියලා. So there were so many cute items for gifts. I think gift ekak widiyata ganna pulan goda cute item thibba metana, and I like this most. Mekata mama goda kasne. I think mama danishita ekak kiwwa ape decide kara api yata monohari අඳින්න පුළුවන් දෙයක් ගමු කියලා. එතකොට මම කිව්වේ අපි කතා වුණේ එහෙනම් අපි ඇඳුම් ගමු කියලා. ඉතින් එයාට දැනටමත් අරන් යන්න ඇත්තටම එයාගේ බෑග් එකේ ඉඩ නැති තරම් ලගේජ් වල ඉඩ නැහැ. හැමදේම දාලා පුරවලා. ඉතින් කොහොමරි මෙතන ඇත්තටම ගොඩාක් ලොකු කලෙක්ෂන් එකක් තිබ්බා. බට් අර හිතන් හිටපු දේවල් එච්චර ලොකුවට තිබුණේ නැහැ. මං හිතන්නේ අලුත් නිසා වෙන්න ඇති. මෙලවුණ රේ
කව් කරගෙන ඉන්නවා මම මග බලන් හේතු හෙව්වේ ඔබේරුව දැකගන්න ආසහින්දමං පන්සදක් පහයන්නේ කොමත් මාසෙකට සැරයක් නෙබං ෆයිනලි සහස්රට ගිෆ්ස් ගත්තා සා අපිටත් දින්න පුළන් ඇඳුම් වගේ තිබ්බා හිත ගියපු සො ඒවත් ගත්තා ඉක්මනින් ඉක්මනින් යන්න ඕන මොකද සහස්රට යන්න වැඩි කාලයක් නැද නිසා ගොඩාක් හවස්නොත් අපිට සහස්ර එක ඉන්න ලොකු ටයිම් එකක් ස්පෙන්ඩ් කරන්න ලොකු ටයිම් එකක් අපිට සේව් වෙන්නේ නැති නිසා අපි ඉක්මනින්ම යන්න තීරණය කළා මෙතන වැඩි වෙලාවක් හිටියේ නෑ පැයක් වගේ තමයි මෙතන හිටියේ ඉතින් ඊට පස්සේ අපි ගියා අයිබ්‍රෝස් හදන්න ඕනි කියලා සාස්ත්‍රගේ බෝඩිමට එහා පැත්තෙම තියෙන සැලෝන් එකකට මාරයි ඇත්තටම සාස්ත්‍ර කිව්වා විදියට සර්විස් එක නම් හොඳයි මොකද මගේ අයිබ්‍රෝස් වැඩිය නැහැ හැබැයි මගේ අයිබ්‍රෝස් මාර ලස්සන්ට හැදුවා හරි ඉතින් අපි හැමෝම 9:30 වෙනකොට රෑ 9:30 වෙනකොට අපි රෙඩි වුණා සාස්ත්‍රව එක් කරගෙන යන්න තියෙන නිසා එයාපෝට් එකට සෝ අපි දැන් නම් ඇත්තටම මමත් සානිත් හැමෝම දැන් ඉන්නේ සෑඩ් මූඩ් එකේ අපි කොච්චර හිනා වෙලා හිටියත් අපිට දැන් දැනෙනවා තව ටික වෙලාවක් තව පැයයි දෙකයි නේද සහස්ර අපිත් එක්ක මෙහෙ ඉන්නේ කියලා Think it's hard how we always wait a day How we watch things the kids walk away Now we are in the airport අපි දැන් තමයි එයාපෝට් එකට ආවේ මං හිතන්නේ දැන් වෙලාව 11 වගේ මට මතක විදියට ඉතින් ඇත්තටම මේ වෙලාවේ hina වෙනවද අඬනවද මොකක්ද කියලා හිතාගන්න බැරි වුණා අපි හැමෝටම මේ වෙලාවෙත් අපි හැමෝම hina වෙලා හිටියා ඒක වැඩි වෙලාවක් තිබුණේ නැහැ ඇත්තටම අපේ හිනාව සතුටේ හැමදේම ටික වෙලාවයි තිබුණේ ඉතින් මෙන්න මේ වෙලාව අපි සාස්ත්‍රත් එක ෆොටෝස් ගන්න තමයි රෙඩි වුණේ මේ වෙලාවේ තමයි ඇත්තටම මාර විදියට අපි හැමෝම ඉමෝෂන් වුණේ ඒක දැනුණ ඒ හැඟීම ඇත්තටම තාමත් මට දැනෙනවා මේ වීඩියෝ ක්ලිප් එක දකිද්දි මේකට වොයිස් කරද්දි ඒක හිතර දැනෙනවා ඒක කියාගන්න තේරෙන්නේ මාරම දුකයි මං හිතන මේ වීඩියෝ ක්ලිප් එක මගේ මේ යාළුව බලනව නම් මේක ඉන්න යාළුව හැමෝම බලනවා බලද්දි ඒක යාළට තේරෙවි සහ ඒ වෙලාවටත් ඇස්වලට කඳුළු වේවි
it's hard how we always wait another day. How we watch things the kids walk away. Let's live down by the water, watch you come and go home. ඉතින් යාළුව විදියට අපි හැමෝම විශ් කරනව යාට එයාගේ ජීවිතයේ සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා. සෝ ඐ විෂ යූ ඕල් ද බෙස්ට් සාස්ත්‍ර ෆෝ යුවර් ෆියුචර්. අපේ ජීවිතය අපිට විවිධ කඩයින් පසු කරන්න වෙනවා. සතුට දුක හැමදේම විවිධ අවස්ථා ඔපචුනිටීස් අපිට හම්බ වෙනවා. ඉතින් ඒව ලස්සනට කරගෙන ඉස්සරහට යන එක තමයි අපි හැමෝටම තියෙන දේ. ඉතින් අපේ ගමන සාර්ථක කරගන්න අපිට ඉස්සරහට යන්න පුළුවන් හැම විදියක්ම අපි ට්‍රයි කරලා බලන්න ඕන. ඉතින් සහස්‍රයාටත් කියන්න තියෙන්නේ ඔයාගේ අනාගතය සාර්ථක කරගන්න. ඉතින් මං හිතනවා ඔයාට ඔයාගේ ජීවිතය සාර්ථක කරගන්න හොඳම අවස්ථාවක් තමයි සහස්‍රයාට ලැබිලා තියෙන්නේ. ජීවිතේ ඉස්සරහටම යන්න කියලා අපි හැමෝම අපි හැම යාළුවෙක් වෙනේම මම ප්‍රාර්ථනා කරනවා සහස්‍රයාට මේ වීඩියෝ එකෙන්. මම හිතනවා මේ වීඩියෝ එක බලන හැමෝම ඔයාට විශ් කරයි කියලා. ඉතින් අපි සහස්‍රව ඇරලවල එයාපෝට් එකෙන් එළියට යනවා. දුකයි සතුටයි හැමදේම දැන් තියෙනවා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලපුවාට ගොඩාක් ස්තුතියි. ඉතින් මගේ චැනල් එකත් එක දිගටම ඉන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මං ගිහින් එන්නම්. ජීවිතේ හඳුරු නින්නේ ඔබ හිමේ ළඟ මගේ ආදරේ නොයේද හැම හැම මතකයන් විදිසෙන හසේ.